Hello friends, welcome back to my channel. ඉතින් ඔන්න මං දැන් අද ප්ලේ කරන්න යන්නේ Minecraft Man World එක ඩීප් වෙලා ගියා. ඒක ස්ටෝරේජ් ප්‍රශ්නයක් හින්දා අපි ඉතින් දැන් ප්ලේ කරමු. කොහොම පරණ මතක අවසන් ඕනේ නෑ. Ghost Land කොහෙන් ගියත් මොකද්ද චැනල් එක? ඉතින් මොකද්ද මේ වෙන්නේ? ආ හරි. ඊට පස්සේ අපි සර්වයිවල් දෙන්නේ. මේක හාඩ්කෝර් දාන්න පුළුවන්. අපි හාඩ්කෝර් ගහමු ගයිස් පස්සේ. ඒ මොකද අපි තාම එච්චර ප්‍රෝ වල නෙමෙයිනේ. 88යි 77යි ඕ වැරදුනා. ස්ක්‍රීන් එක. 88යි 77යි 1 2 3 4 5 6 7 8. ඊට පස්සේ ගයිස් අපි ස්ටාර්ටින් මැප් එක දෙමු. මෙන්න මේක උඩට වෙලා ඉන්නේ. ස්ටාර්ටින් මැප් එක ඕන. ඊට පස්සේ කෝඩිනේට්ස් ඕන. ෂෝ ඩේ ඒකත් ඕන. මොකද දන්නේ ඔක් කරා. හරි මල්ටිප්ලේ වල අපි හදමු ගයිස් මල්ටිප්ලේ ඕ. මේකට මේක දෙමු. ඔක්කොම ඕන. නියම පුතු ඕනේ නෑනේ. බෝනස් චෙස්ට් ඕනේ නෑ. ඉච්චර මෝඩියෝ නෙවෙයි නේද ගයිස්? Create හරි. ඔන්න ගයිස් ක්‍රියේටිව් දෙමු. හරි ගයිස් ඉතින් කොහොමද ගයිස් අර කලින් වර්ල්ඩ් එකේම ස්පෝන් වුණා. ඇත්තටම ගයිස් මේක සෙටින්ග්ස් වැඩි ක්‍රාෆ්ට් මෑන් එකට වඩා. අපරාධ ගයිස් මගේ වර්ල්ඩ් එක. ගයිස් ඒ කියන්නේ උනේ ස්ටෝරේජ් වැඩි වුණා. ඊට පස්සේ ඉතින් නැත්තටම නැති වෙලා ගියා. ස්ටෝරේජ් වැඩි වුණා කියන්නේ ඩිලීට් වුණා. සේව් නෑ නේ ගයිස්. මට කලින් කරපුවා ඒ ක්‍රියේටිව් දාලා කරලා ආයෙ මොකද එකතු ඉඳ ගන්න පුළුවන්. දැන් අපි කොච්චර මයිනින් කරාද මං හරියටම ඔයාලට වීඩියෝ කියන දවසේ බලනකොට නෑ. මං ඊට කලින් දවසේ හැදුවා අර ඔෆ්ලයින් ඔක්කොම ලොක් මයිනින් කරලා හැදුවා. අපරාධ ගයිස් නැති වුණා. අද ඉතින් ප්ලේ කරමු ගයිස්. මේක ඇඩ් එනවා. හැබැයි අර ක්‍රාෆ්ට් මෑන් එක ඩේට් ඔෆ් කරලා ගහන්න, ඒ කියන්නේ ක්‍රාෆ්ට් මෑන් එක ඩේට් ඔෆ් කරලා ගහන්න බෑනේ මේක පුළුවන්. ඇඩ් එයිද දන්නේ නෑ ඔය කිව්වට. බලමු ප්ලේ කරලා. වාහන සද්දයක් එනවා ගයිස් ගණන් ගන්න එපා. හරි ගයිස් හොඳ පැත්තක් වගේ. මේ මොකද්ද? ගඟක්. ආ ගයිස් මම මේක මේ මං කිව්වා අර හදාගත්තා මයින්ක්‍රාෆ්ට් එකේ විදියට. හොඳ ලක්. අප පොඩ්ඩක් පීන ආ ගයිස් මේක අන්න කියන්න තුන රෙසිපි අන්ලොක් වෙනවා. අපි ලොග් එකක් කැපුවා. අපි මුලින්ම යන්කෝ අන්න රාමලා. ගයිස් මාරු ඈ. ගයිස් මං කලින් පාරේ ස්පෝන් වෙච්ච හරියට මේ වගේ නේද ගයිස්? මතකද? මේ පතවල ඒ විදිහටම තියෙනවනේ. පොඩ්ඩක් අපි ගිහිල්ලා බලමු මෙතන වතුර පාරක් තියෙද කියලා. එහෙම වුණොත් ගයිස් මේ එතනමයි. ආ ඈ ගයිස් මං මේ මෙතන දන්නෝ. ගයිස් අපි ඉක්මනට යන්න. ගයිස් මං මේ හිතන එකද ගයිස්? ගයිස් එහෙම වුණොත් නම් පරණ බඩු තියෙයිද දන්නේ නෑ මගේ. ගයිස් බලමු. ඒ ගයිස් ඌ විලේජ් එකක් තියෙනවා ගයිස්. ඈ මේ මොකද මේ? කවුරුද? අඩු මචං ඕකේ. අයින් නේද නෑ? අයින් නෑ අම්බු අයින්. අයින් නෑ. අඩේ ගයිස් කවුද? අම්මා ගයිස් එහෙම ඉකුත් තියෙද දැන්? අම්මා ගයිස් මාරු මාරු ඈ. මාරු වාසීනි ගයිස්. ඒ රෙසිපි අන්ලොක් වෙන හින්දා තවත් ලේසි මොනවද කරන්න කියලා. ඒ බ්‍රවුන් ගවුනු ගහන්න එපා ආපු ගමන්ම. හාඩ්කෝර් දාලා ගැහුවා නම් කෙලින්ම අවුට්. මොකද තමයි මං ගයිස් ඒ යන්නේ ඒක. යම් මිනිස්සු අර බස් කලේ පිටිපස්සෙන් ගිහින් දන්නේ නෑ. ඉන්න ගයිස් මගේ විලේජ් එක. ගයිස් මගේ බිල්ඩින් මොකුත් නෑ ගයිස් වැඩක් නෑ එහෙනම්. කමක් නෑ ගයිස් මගේ පරණ වර්ල්ඩ් එක මතක් වෙනස මං හරකෙක්ව නිදහස් කරනවා. මං ලොකු පිනක් කරගන්නවා. හරකා ඔයාලට නිදහස් ලැබෙනවා. අම්මා රෙසිපි අන්ලොක් වෙනවා. ආ හරකට යන්න ඕන කරා. ආ යන්න මචං. ගයිස් අපි වර්ල්ඩ් එකට විලේජ් එකක් හමුණා ඉන්න ගයිස්. මං ඔයාලට ස්ටෙප් බයි ස්ටෙප් කරනවා මං කර මරන විදිහ ඊට කලින් මං මැරෙයිද දන්නේ. හාඩ්කෝර් නා හාඩ්කෝර් නොවන හින්දා හොඳ. ඒ වැරදුනා. ආ හරිනේ ගයිස් මට මිය මේක පටලැවෙනවා ගයිස් හරිද? මේකේ මෙන්න මේක තමයි පහත් වෙලා යන එක ගයිස්. අයියෝ ගයිස්. ගයිස් ඉතින් පොඩ්ඩක් අර දන්නවනේ අපේ ගෙදර එක්කෙනෙක් ආවා ඉතින්. ගණන් ගන්න එපා ඕවා. රෙසිපි අන්ලොක් වෙනව නෑ මේ මැප් වැඩක් නෑ නේ ඇත්තටම. ඉතින් දේවල් ගන්න ඕන ගයිස්. හරි ඒකම තමයි ගයිස්. බය වෙන දෙයක් නෑ ගයිස් අපි දැන්. ආ ඒ පේනවා ගයිස්.. හරි ගයිස්, අපි දැන් මුලින්ම වර්ල්ඩ් එකට ආපු දේ කරලා දාමු ගයිස්. මුලින්ම අපි කරන්න ඕන ගයිස්, පොඩ්ඩක් ඉන්න ගයිස්, මෙතන පොඩ්ඩක් සද්දයක් එනවා. ලැග් වෙනවා, පොඩි ලැග් එකක් එනවා ගයිස්. ගණන් ගන්න එපා. ඕක දැන් නැති දාගෙන ඩුම් වෙනවා. මගේ අයන් මල්ලි ඔයා තාමත් පණ පිටින්ද? පොඩ්ඩක් ඉන්න අයන් මල්ලි. ඔයා යන තැන ගිහිල්ලා පොඩ්ඩක් නවතින්නකෝ. මේ ලැග් එකකින් හින්දා පොඩ්ඩක් නම් හුරු නෑ. හරිද? පොඩ්ඩක් ඉන්න අයන් මල්ලි. නම්බු ගයිස්. ඒ අම්මට. ඉවරයි ගයිස්. අයියෝ. අයියෝ ගයිස්. ඒ ඌ මේ මං කිව්වේ ගයිස්, මේ මොකක් හරි ලෙඩක් තියෙනවා ගයිස්. මේ අයන් ගොල්ලෝ උඩ පැනලා ගහන්න පුළුවන් අපිට. තාම තිබ්බ ගයිස්. අපරාධ ඔය උඩින් ගියා. මං ෂිෆ්ට් එක වගේ එක බලලා තිබ්බේ. ඒක දන්නේ නෑ මම කීබෝඩ් වල ගහන එක කියන්නේ. ඒක තිබ්බේ නැත්නම් දුවලා බේරෙන්න තිබ්බා. ඒක නෑ වන් ෂොට් හිතුවේ මං හිතුවේ නැති වෙයි කියලා. වෙලාවට මං කිව්වේ ගයිස් හාඩ්කෝර් පටන් ගත්තා නම් කෙලින්ම ඉවරයි. පටන් ගත්ත එපිසෝඩ් එකේම ඉවරයි. දැන් යනවා. උසා මං පව් කියලා අතාරින්නේ නෑ ගයිස්. මට ඕන මේ යකා කොහොම හරි ඉවරයක් කරලා නවත්තන්න. එහෙම පරාජය බාර ගන්නවද මම? ඒකෙ හින්දා හෙල්ත් එක පොඩ්ඩක් හරි වැඩි වුණා අර බවුන්ගේ ගුටි කාපුවා. කන්නේ හැමදේම වෙන්නේ හොඳටයි කියලා මූ ඉවරයක් කරලා දානවා. මං දැන් ඔයාලට අභය දානේ දෙන්න හිටියේ. ඔයාලට ගැහුවේ නැත්තම්. හරිද? හරිද මචං? ඒ අඩෝ ඉන්න. අයියෝ ගයිස් මේ මගුල එපා වෙනවා ගයිස්. මං ගියා කොහෙද? මෝඩයා. ගයිස් පොඩ්ඩක් ඉන්න. ස්කෝල් එකක් එනවා. ගයිස් අපි මුලින්ම වැඩේ කරන්න ඕන ගයිස්. එහෙනම් ගොඩක් හරි තලු බලලා කවුද මාව තල්ලු කරන් යන්නේ මේ. මුංගලයා කියලා. කවුද දන්නේ මුංගලයා? යන්න හදනවද? ආ ඔහොම යන්න පුතේ හොඳ ළමයා වගේ කොටු වෙන්න නෑ. මොකද වෙලා කොටු වෙලා ඉන්නේ. පොඩි ලැග් එකක් යනවා. ඒ අනේ ගයිස් ඌ උඩ පැනලා ගහනවා ගයිස්. හින හොරයි. දැක්කනේ ගයිස්. ඔයාලා හොඳට දැක්ක ගයිස් ඌ උඩ පැනලා ගැහුවේ මට. මේ අනේ ගයිස් මාර හොරයි මේ ගේම් එක. ඒ ගහනවා කියන්නේ උඩ පැනලා මනේ ගැහුවේ. ඔහොම ගහනවද මං අහන්නේ පොඩ්ඩක් ඉන්න ගයිස්. විනාඩියක් ඉන්න. හරි ගයිස් ඉතින් ආයෙ කෝල් එකක් එයිද දන්නේ නෑ. හරි ගයිස් අපි මුලින්ම වැඩේ කරලා දාමුකෝ බඩු ටික එකතු කරලා අයන් ටික අරගෙන එක්ක අයන් වලට පාඩු ඉන්න දෙමු ගයිස්. නැත්නම් ඕක මරන්න ගියොත් වෙන වෙලා යනවා. මේ ගයිස් කොහෙන්ද දන්නේ මුන් තැනක් හොයාගෙන උඩ පැනලා ගහනවා. ඉක්කෝ මම මේ මොකක් හරි මුට් එකක් නෙමෙයිනේ ගහන්නේ. උඩ පැනලා ඒ විලේජස් මම කට්ටිය ගැන හිතන්නේ. අඩෝ විලේජස් ලා එහෙම කරලා තිබ්බොත් නේ බලා ගන්න. මගේ පේපර් ටික නෑනේ. හරි වගේ එහෙනම්. අරන් අරන්. ඈ කො පේපර් ටික. ගයිස් කලින් වගේ ඔයගොල්ලන්ට මතක තිබ්බනම් අපි වැඩේ මරුව එක පොඩ්ඩක් ඉන්න ගයිස් මං අර බඩු ටික අරන් එන්නම්. හරි ගයිස් ඉතින් මේ බඩු ටික එකතු කරගත්තා. මේ දන්නේ නැති මේ බැක්ග්‍රවුන්ඩ් මියුසික් එක මේ පාර මං දානවා ගයිස්. කෝ ආ ඕ අන්න අර එක කෑ ගහනවා. මේ පාර ගයිස් මුන් ගැහුවොත් ඈ මුන්ට මං ගහුවෙන් පස්සේ ඩැමේජ් වෙන්නේ නැද්ද කොහෙද මැරුණෙන් පස්සේ මං? අහන ක්‍රමයක් මතක් වෙන්නේ නෑනේ පලයන් ගෝතය. මං මෙතන ඉන්නේ. දැන් පුළුවන් නම් ගහන්න පුතේ. දැන් ගහන්න. ගහලා මට ගහන්න. හරිද? ඔයා හොඳට කියන මම හොඳට ගහන්න. අනේ පව්, කෙනෙක් පව්, අනේ පව්. අනේ. බයි බයි. අං කැදලි ගහන්න බං. අං ගහන්න. පොළ පොළවේ ගහන්න. නෑ හරි ගහන්න. දැන් ආයෙත් ගහන්න. මස් කෑල්ල කොහොමද ගහනවා? ඕනේ. ඒ දැන් ඉවරයි ඉවරයි. අයන් වල ඊට පස්සේ රෙස්ට් කරන්න ඕනේ. මැරෙන්නේ නැද්ද? මැරෙන්නේ නැද්ද ඔයා? අතින් ගහන කමන්නේ කෑම කෙනෙක් කාලා යමු. අතින් ගහලා පෑන් එකෙන් ගැහුවොත් මොකද මැරෙලා නපුවක් නේ. මරනවා ඉතින් ඉක්මනට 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 මැරෙනවා. අයියෝ.. මැරෙන්නේ නැද්ද කොහෙද ගයිස්? අම්බෝ ගයිස්, පැය ගානකට විතර පස්සේ ගයිස් ගමේ ලොක්කා ඉවරයක් කරා. මහා වද කාරයෙක් ගයිස් ඈ දැක්කනේ අපිට කොච්චර වදුන්නද කියලා. ඒක නෙමෙයි ගයිස්. පොඩ්ඩක් ඉන්න ගයිස්, පොඩ්ඩක් ඔහොම ඉන්න මං ආයි ටික කරා එන්න. ඔන්න ගයිස් ඉතින් රෙසිපි අන්ලොක් වෙන එක. ආයි ගයිස් අයන් හතරක්. ඒක ගයිස් මං කලින් කරේ නෑ. දැන් ගයිස් අපි වර්ල්ඩ් එකට ආපුවම කරන මුල්ම වැඩේ කරන්න ඕන. ඊට කලින් ගයිස් හොඳ බෙඩ් එකක් හොයාගෙන මෙතන ගෙදරක පදිංචියට යන්න ඕන. ගයිස් මේ ගෙදර ඇද්දක් තියෙද? මේ ගෙදර ඇදී නම් මගේ. කවුරුත් එන්න එපා. නිදා ගන්න බලමු. වැඩ නෑ ගයිස්. අයියෝ මේක ඔන්ලයින් ගහන්න පුළුවන් ගයිස්. ඔයාලා ගහන ඉන්නවා නම් මට දෙන්න ගහනවා කියලා මං ඇඩ් කරගෙන ගහමු අපි. ඕ ඈ උඹලා නිදා ගන්න පුළුවන් නෑ, මට නිදා ගන්න බැරි. යකෝ. හරි ගයිස් මං නිදා ගන්නම්කෝ කොහොම හරි. විනාඩියක් ඉන්න ගයිස් මං නිදා ගන්න ඕනේ නෑ. මං කලින් කරපු වැඩක් කරන්නම්. හරි ගයිස් ඔන්න බලන්න ගයිස් මං ක්ෂණික උදේ කරන විදිය. උදේ කරන්න බෑලු ගයිස්. ඒක අපි දවසක් ඉන්න ඕනේ මේකේ නේ. මං බැලුවා. දැක්කනේ ගයිස්. කොහොමද ආයේ සුපිරිනේ. අපි පළවෙනි දවස ගයිස් මේ විදිහට ගෙවුණා. අපි ගයිස් දෙවෙනි දවසේ මොන හරි වැඩක් පටන් ගමු. ගයිස් දැන් අපි මේකට ආපුවම කරන්න මුල් වැඩේ කරන්න. මුලින්ම ගයිස් දැන්ට මං බ්ලොක් ටිකක් විතර මයින් කරන්නම්. අපි ඊළඟ එපිසෝඩ් එකේ ටූල්ස් ටික හදාගමු. දැන් දුක බ්ලොක් එක. අයියෝ ගයිස් මේ පා වෙනවා. මං ගයිස් පොඩ්ඩක් ඉන්න. ඉක්මනට වැඩ ටික කරගන්න ඕන ගයිස්. අය මේ කොළත් වෙනවා ගයිස්. ඈ කොළ හිඳ ගන්න පුළුවන් සමහර තැන්වල. ගයිස් කොළ වැටෙනවා ඕන බලන්න ගයිස්. නෝමල් ලීව්ස් නේ ලස්සන කොළ කොළ වැටෙනවා. තේ කොළ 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 පාටින් තේ කොළ. හරි හරි. ගයිස් අපි යමු මුලින්ම ගේ ඇතුළට අපි. ගිහිල්ලා ගයිස් මුලින්ම පොඩ්ඩක් ඉන්න ගයිස් පොඩි ශබ්දයක් එනවා ඉන්න. හරි ගයිස් ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි බ්ලොක් ටිකක් හදාගමු. කොහොමද? ලැග් එකක් එනවා ගයිස්. ගයිස් ස්පීඩ් කරන්න බෑ මේක. ක්‍රාෆ්ටින් ටේබල් එකක් හදලා ස්ටික් 8ක් ඇති හොඳටම. ඊට පස්සේ ගයිස් අපි මුලින්ම කරන්න ඕනේ මේ ක්‍රාෆ්ටින් ටේබල් එක කොහෙන් හරි ප්ලේස් කරන්න. ඊට පස්සේ ගයිස් අපි ටූල් එකක් විතර හදාගන්න ඕනේ මෙන්න මේක විතරයි. ඊට පස්සේ ගයිස් අපි කොහෙන් හරි ස්ටෝන් ටිකක් මයිනින් කරන් එමු. ඉක්මනට ගියා මයිනින් කරන් එන්නම් ගයිස් මං ඉක්මනට යන්න අතනින්. මට මේ නැත්තම් වීඩියෝ එක දික් වෙනවා ගයිස්. ඔන්න මයිනින් කරන් එන්න. එක්ක ඕනේ ගයිස් ඔයාලා හිතනවා ඊට පස්සේ ක්‍රියේටිව් ගිහලා කියලා. හරි ඉතින් මට කම අමතක වුණා. ඔයා තාමත් මේ වීඩියෝ වල ලයික් කරේ නැද්ද? මොකද්ද ඉතින් ඔය නිකන් තියෙන ලයික් බටන් එක ඔබාගෙන යන්න. සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබාගෙන යන්න. සබ්ස්ක්‍රයිබර්ස් 50ට තව චුට්ටයි තියෙන්නේ. කිව්ව ලස්සන විතරක් කිව්වේ. සබ්ස්ක්‍රයිබර්ස් 50ලු තියෙන්නේ. අපි කොහොම හරි සබ්ස්ක්‍රයිබ්ලා 1000 ගහන්න ඕන. වීව්ස් නම් කවදාවත් බෑ ගයිස්. දැන්ටත් එන පොඩි වීව්ස් ගානක් යන්නේ. කට්ටිය බලන්න වගේ වීඩියෝ මේ ඇති ගයිස්. හරියටම ගයිස් අපි අයන් තිබ්බම ඇති 20ක් 26ක් වගේ තිබ්බම හොඳටම ඇති ගයිස්. බැක්ග්‍රවුන්ඩ් මියුසික් එක දානකොට පොඩ්ඩක් ඉන්න ගයිස්. හරි ගයිස්. මයින් කරමු ගයිස්, මයින්. කොච්චර තියෙද? 20ක් වැඩිත් එක්ක. අපිට ඕන ගයිස් පොඩි පොඩි බල්බ් ටිකක් හදාගන්න. පොඩි නෑ ලොකුත් නෑ. මට ගයිස් ඕන වැඩක් පුළුවන්. ඕන දෙයක් කරන්න පුළුවන්. මේ ගේම් එකේ මෑන් හන්ට් එකක් ආවොත් ඔය මගේ යාළුවන්ට දෙන්නේ. බලන්න ගයිස් නේ. මම ගයිස් වැඩ. ඔය නෑ. හරි ගයිස් මේ පොඩ්ඩක් බවුන්ස් එක අඩු වුණා. දැක්කනේ ගයිස් වැඩ. මේ අපි උඩට නගින්න කියලා නම් මැදින් ලොග් එකක් දාලා උඩට පාන්න. මේ මගේ ගෙදර නෙමෙයි නේද? හරි මම අල්ලපු ගෙදරට රිංගලා. ඉතින් මං දැක්කම මාවත් එක්ක ඒ ගාන. ඊළඟට අපි ටූල්ස් ටික හදාගමු. මුලින්ම සෝඩ් එක. ඊට පස්සේ ස්ටික් මදි ගයිස්, ස්ටික් එකක් හදාගෙන ඉන්න. සෝඩ් එක, එක්ස් එක, පිකැක්ස් එක, මොනවද මදි ස්ටික් මදි. කොහොමද ගයිස් ස්ටික් හදන්නේ? පෙන්නන්නෙත් නෑ මේකේ. අයියෝ පෙන්නනවකෝ. ආ. හරි. ඊට පස්සේ ෂවල් එකක්, හෝ එකක්, බකට් එකක්, ෂීල්ඩ් එකක්, ෂීල්ඩ් එකකුත් හදාගන්න. ඊට පස්සේ මේ ඒවා වැඩක් නෑ. බකට් එකක් බකට් එකක් අන්න බකට් එකක්. ඔච්චරයි ගයිස් ඕන. දැන් මුලින්ම ගයිස් කරන්න ඕන අපි මං ෂීල්ඩ් එක දාගෙන හරි. මගේ හරි. මුලින්ම ගයිස් ස්වෝඩ් එක. ඊට පස්සේ පිකැක්ස් එක. ඊට පස්සේ පිකැක්ස් නෙමෙයි ඇක්ස් එක. පිකැක්ස්, ෂවල්, හෝ, කෑම් කෑම් ඔව් එනවා. අයියෝ ගයිස් මේක ලැග් වෙනවනේ. සූමින් ටිකක් අපෙන්. ස්ටෝන් මේකට ඒක ඕනේ නෑ ගයිස්. ටච් වෙන්නේ නෑ. හරි ගයිස්. මේක අරන් මෙහෙට දාලා හරි හරි දෙන්න තමයි තේරුනේ. ඊට පස්සේ ගයිස් ඔයාලට ඕනම එකක් හදන්න අමතක වුණා. කවුරු දන්න ෆර්නේස් එක. බාබිකියු දාන්න. කුරුළු විදියට හිනා වුණා. මේක ඕනේ. මේක එකක් කොහෙ ප්ලේස් කරමු. ආ මේ 85 කයක් ගයිස්. ඊට පස්සේ ගයිස් මේක දැම්මා. මේ එකක් දැම්මා. මදි ගයිස්. ගයිස් ඊට පස්සේ අපි කරන්න ඕන ගයිස්. මෙන්න මේ ආකාරයට මේක දැම්මා. මෙතන මේක දැම්මා මේක දැම්මා. කෑම ටික මුලින්ම ගයිස් ගන්න ඕනේ. කනවද? කන්න බඩගින්නේ. දෙකක් හරි තුන ගයිස් ගත්ත ගමන් වැඩේ ඉවරයි. මෙන්න මෙහෙම ෂීල්ඩ් එක පාවිච්චි කරන්න. ඔව් ඒ පාවිච්චි කරන්න. මෙහෙමයි ගහන්න. ඔබේ කලින් තිබ්බ ක්‍රමේ හොඳයි කියලා හිතනවා ගයිස්. අර බින්දුව රවුමක් හරි ඉතින්. දැන් අපි මෙහෙම වැරදුනා. සෙටින්ග්ස් වල ගිහිල්ලා බලන්න ගයිස් මේ ලැග් එක. වීඩියෝ වලට යන්න ඕන. වීඩියෝ වලට ගිහිල්ලා අපි දාමු අන්තිම එක හරි ඉතින්. එහෙනම් ගයිස් අදට වැඩේ ඉවරයි. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් අපි ගියා. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, ඔක්කොම කරන්න. ඉතින් තියෙනවා නම් වෙන දේවල් පුරාණ ඒවත් කරන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්න. ඔයාලට සුබ දවසක්. බයි බයි.